මගේ පොඩි කාලේ මට දැන් මතක් කරන්නවත් බෑ. මං එච්චර වයසයි පුතේ මෙහෙම හිටියට. අනේ පුතේ මං උගලන්ට ආදරේ හොනේ. දෙදාස් කාලේ වැටුණා ඩුම් ගාලා වැදුණා ඕ ගාලා. අපි එකතු වෙලා සෙල්ලම් කරන්නේ. අපිට පුතේ මිදුලේ සෙල්ලම් කරන්න ඕන තරම් දේවල් තියෙනවා. ඒ ආදරේ වැඩිකමට තමයි මොන කරදරයක්ද මුන්ට කන්න දෙන්නු වෙනකන් අතිවසගෙන ඉන්න බෑ කියලා ගහන වෙලාවල් තියෙනවා. මම එතකොට නාට්‍යකරණය ගැන ඉගෙන ගන්න ඇවිල්ලා හිටියේ. එතකොට නාට්‍යක රඟපාන්න ලැබෙනවා කියන එක ලොකු සන්තෝෂයක් නැද්ද නේ? අද ඔයගොල්ලෝ මාත් එක්ක වේදිකාවෙ ඉන්නකොට පොඩ ගැහිනවනේ. නෑනේ දැක්කම බයයිනේ. ගුටි කාලා තියෙන මොනාටද? මං ඒ චරිත කරලා එළියට එනකොට පොඩි ළමයි බය වෙලා හැංගෙනවා. ඔයා මට රත්තරන් කැටයක් අනේ. ඒ ආච්චි කියන වචනෙටත් මං අම්මා කියන වචනෙටම වගේම ආදරේ. මොකෝ අපි දන්නවා අපි ආච්චිලාගෙන් ලැබපු දේවල්. පුතේ දේශපාලනය කියන එක නරක දෙයක් නෙමෙයි. ස්කූල්වල ළඟින් යනකොට ඥානවතී ඥානවතී කියලා ගන්න. සින්දු කියන්න නම් කියන්න එපා. සින්දු කියන්න පුළුවන් නම් අද මෙතන නෑ මම. ඔයා කියන්න මට ඉස්සරි. ආයුබෝවන් සහෝදරී. එක තරුවයි. රඟ දැක්කෝ චරිත නිසාම තමනුත් ජනප්‍රිය වෙලා ඒ නිර්මාණ අතිශය ජනප්‍රිය වෙනවා කියලා කියන්නේ ඒ පුද්ගලයාගේ දක්ෂතාව විස්මිත විය යුතුමයි. ඉතින් අද දවසේ මේ මල් හත වෙනුවෙන් පායන තරුවත් එවැනි විස්මිත තරුවක්. ඇයගේ දක්ෂතාවෙන්ම ගොඩාක් නිර්මාණ ජනප්‍රිය වෙලා තියෙනවා වගේම අදටත් ඒ චරිත අපේ මතකයන් අතර තියෙනවා. පිළිගන්න අද අපේ තරුව දීපානී සිල්වා. හරි, දැන් හැමෝම දන්නවා අද අපේ තරුව කවුද කියලා. ඒ තමයි දීපානී සිල්වා මහත්මිය. ගොඩක් ආදරෙන් අයිබෝන් කියලා පිළිගන්නවා. අයිබෝන්. දැන් දීපානී මහත්මිය, මම මුලින්ම දැනගන්න කැමතියි කොහොමද මේ දවස්වල වැඩ කටයුතු? වැඩ කටයුතු ඉතින් මම හිතන්නේ කවුරුත් දන්නවා. මම දැන් මේ දවස්වල ටෙලිනාට්‍යයක වැඩ කරනවා. ඒක තමයි ලලයි ලිලයි ලයි. ඒක තමයි මම මේ දවස්වල ටෙලිනාට්‍යයක් හැටියට වේදිකා නාට්‍යයක් හැටියට අබුදස්ස කෝලම යනවා. ඊට අමතරව ඉතින් පවතින තත්ත්වයට රටේ දේශපාලනයක් කරනවා. ඔය ඔක්කොම කරන අතරේ ඔන්න මේ මල් හත වෙනුවෙන් අපි ආරාධනා කරාම එන්න කියලා ඒ ආරාධනාවත් පිළිගත්තා නේද? පැකිලීමක් නැතුව එක හිතින්ම පිළිගත්තා. පිළිගත්තා. ඉතින් අපි ස්තුතිවන්ත වෙනවා අපේ ආරාධනාව පිළි අරගත්තට. දැන් දීපානි මහත්මිය, දැන් අපිට තියෙන ප්‍රශ්නේ මේ පුංචි ළමයින්ට තියෙන්නේ. ඒ ගොඩාක් වෙනස් ප්‍රශ්න. ඒ වෙනස් ප්‍රශ්නවලට උත්තර දෙන්න ඔබතුම ලෑස්තිනේ? කිසි ප්‍රශ්නයක් නැහැ. මූණ දෙන්න ලෑස්ති. ලෑස්ති. හරි. අපි මුලින්ම ප්‍රශ්නේ අහන්නේ කවුද කියලා අඳුර ගන්න ඕනනේ. අපි අඳුරගෙනෙමු කවුද කියලා. මුලින්ම ඉන්නේ උදන්සා සුජාතා විදුහලෙන්. හායි සුජාතා. ඔව්, ඊළඟට මෙත් මිනි ඉන්නවා සමුද්‍රදේවි බාලිකා විදුහලෙන්. සමුද්‍රදේවි නුගේ ගොඩ. ඊළඟට හිරුන් ඉන්නවා මොරටු ප්‍රින්ස් ඔෆ් වෙල්ස් කොලෙජ් එකේ. ඔව්, ප්‍රින්ස් ඔෆ් වෙල්ස්. ඊළඟට මාලිත ඉන්නවා හොමගම මහින්ද රාජපක්ෂ විදුහලෙන්. ආ, ජයවා මහින්ද රාජපක්ෂ විද්‍යාලය. අරේ. ඊළඟට දුල්මින් ඉන්නවා කළුතර බාලිකා විද්‍යාලයේ. ඔබතුමගේ ගමෙන්. මගේ ඉස්සරම ගියේ ඉස්කෝලේනේ, මුල්ම ඉස්කෝලේ. හා, දැක්කනේ. ඊළඟට සස්මික ඉන්නවා නාරන්දිණිය ජාතික පාසලේ. ෂා, ජාතික පාසලේ ශිෂ්‍යයි. ඔව්. ඊළඟට ඉන්නවා දෙසඳුනි කොළඹ විසාකා විදුහලේ. ඔම්මා, මා චුට්ටි කාලයක් ගියා. චුට්ටි කාලයක් ගියා. හා, දැන් ඒ ගියේ ඉස්කෝල ගැන මේකට ප්‍රශ්න ඇති. හරි, අපි නම් කෙලින්ම යමු ප්‍රශ්න වලට. හරි, මුල්ම ප්‍රශ්නේ කාර දෝනි? එච්චර ප්‍රශ්න තියෙනවද? ඔව්, ඒ ටික ඔක්කොම අහලා, ඒ කියන්නේ මේකට මුලින්ම අහගන්න තෝරන ප්‍රශ්න ටික. අර මුලින්ම උදම්සර දෙමු. අහිංසක පාඩේට ඉන්නවනේ. ඔව්, සුජාතානේ. ඔව්, හරි. අහන්න උදම්සා. නැන්ද ගොඩක් වෙලාවට නපුරු සැර චරිත කරනවා අපි දැකලා තියෙනවා. ඒ වගේම නැන්දත් නපුරුයිද නැත්නම් අහිංසකයිද? අහිංසකම නෑ පුතේ. නපුරුමත් නෑ. නපුරුයි අහිංසකයි දෙකම. සැරයි ඒව ඔක්කොම තියෙනවා පුතේ. හැබැයි පොඩි ළමයින්ට නම් මං හරි ආදරේ. පොඩි ගෑනු ළමයින්ට
ආදරේ. කනේ පිරිමි ළමයි ගෑල්ලමට වැඩිපුර ආදරේ. ඇයි ඒ විශේෂයක් ගෑල්ලමයි? අනේ මන් දන්නේ නැහැ. මන්ට ඒක මගේ ඇත්තටම මම කොහොම කිව්වොත් අනේ පුතේ මං ඔයගලන්ට ආදරේ හොඳේ. නිකන් පොඩ හිත ඇදිලා යනවා. වේදවස්සල මේ තීන ටෙලිනාට්‍යත් එක්ක ටිකක් වැඩිපුර දරුවොත් ආකර්ෂණය වෙනවා නේද? ඒකනේ මෙත් මිනි තවත් චූටි ගෑල්ලමෙක් අවස්ථාව දෙනවා. එහෙනම් මෙත් මිනි අහන්න පළවෙනි ප්‍රශ්නේ. පොඩි කාලේ අයියලා එක්කලා එක්ක නැන්ද කරපු දඟඹ වැඩේ මොකද්ද? පුතේ ඇත්තටම කිව්වොත් මගේ පොඩි කාලේ මට දැන් මතක් කරන්නවත් බෑ. මං එච්චර වයසයි පුතේ මෙහෙම හිටියට. මට අවුරුදු 69ක් වෙනවා. පෝච්චි කෙනෙක් නේද? නෙමෙයි ඇත්තටම කිව්වොත් ඕගොල්ලන්ගේ ආච්චි මම. බය නැතුව ආච්චි කියලා කතා කරන සුන්දර වචනයක් ආච්චි කෙනෙක් කියන්නේ. ගොඩාක් දඟ වැඩ කරලා තියෙනවා. දඟ වැඩ කියන්නේ අයියලා අක්කලට රිදවන වැඩ කරලා තියෙනවා. අයියලා අක්කලා රිදවනකොට මම රිදවන වැඩ කරලා තියෙනවා. ඈ ඉතින් පුතේ සමහරක් මට මතකයි. මගේ පොඩි අයියා කොහේ කී දෙනෙක් හිටියද? ආ මට පවුලේ ඉන්නවා 5 දෙනෙක්. හා අයියලා දෙන්නයි අක්කලා දෙන්නයි මල්ලි. මල්ලි මංගි කෙනෙක් නෑ. ඒක හින්දා තමයි මම හිතන්නේ මම පොඩ්ඩක් ඇවිරි ගෑනු ළමයි. ආ සර් ඉතින් පුතේ දඟ වැඩ කරලා තියෙනවා. හැබැයි හැම දෙයකින්ම අම්මා මාව ආරක්ෂා කරන වෙලාවල් තියෙනවා. පවුලේ දඟම කවුද? පවුලේ දඟම අපේ පොඩි අයියා. පොඩි අයියා. අපි මොනවා හරි දෙයක් සෙල්ලම් ඉස්සර පුතේ අපි සෙල්ලම් ගෙවල් හදනවා. දන්නවද අපේ කාලේ අපි සෙල්ලම් ගෙවල් හදනවා. සෙල්ලම් ගෙවල් හදන්නේ ඔය පරිසරයේ තියෙන දේවල් අරගෙන. කෝට් කෑලි හතරක් ඉඳලා පොල්ලතු වියාගන්න බැන්න කාට හරි කියලා වියාගෙන ඒව උඩින් දාලා හබුරු කොළ දාලා ඈ අර පොඩි සල්ලි වලට ගන්න පොඩි පොඩි ගඩොල් කැට පිගං කැට අරගෙන අපි ගෙසිල්ලන් ගෙවල් දානවා. ඉතින් මගේ පොඩි අය ඉන්නවානේ. මගේ පොඩි අය හැමතිස්සෙම කාර් වෙලවනවා. එයා බුම් ගාලා අරගෙන අල්ල අපේ ගන්න. ඉතින් මොකද කරන්නේ? අයියව බිම දාගෙන ගහලා තියනවා අපේ සෙල්ලම් බඩු පොඩි කරන. ඉතින් ඒක දවස මම අයියට හොඳ වැඩක් කරා. ඒකත් කියන්න. මොකක් හරි මට වැරද්දක් කළා. අයියා දුවගෙන ආවා. අපේ ගෙදර තිබුණ පුතේ ඒ දවස්වල මාළු ටැංකි. මෙහෙම දිගට තියලා මා ඒ පොඩි අයියාම අපේ අයියාමයි හදන්නේ. චූටි ලස්සන මාළු ටැංකි ටිකක් තිබුණා. මෙයා මාළු ටැංකිය ඇස්සේ මෙහෙම හැංගුණා. මගේ මෙහෙම වටපිට බැලුවා මට හම්බුණා ඉස්සර තියනවානේ ටෝච් වලට දාන බැටරි. ඔව් ලොකු එක. අර චූටි මෙච්ච ලොකු බැටරි. ලොකු බැටරි. ඔව්. ඒකෙන් දඩාස් කියලා ගැහුවා. එයා මෙහෙම නැවුණා මාළු ටැංකිය. අර ලස්සන ඉස්සර මෙහෙම ඇසිඩ් බෝතල් තියෙනවා. මෙහෙම ලස්සන ලොකු ඔය ඇසිඩ් බෝතලයක දාලා හිටියේ ගෝල් ෆිෂ් දා. හරි ලස්සනයි. දඩාස් කාලේ වැටුණා ගුම් ගාල වැදුණා ඕ ගාල වැදුණා. හැබැයි අන්නේ මේ ගුටි කෑවේ අපේ අම්ම ඇවිල්ලා අයියව කණෙන් ඇදගෙන ගගහ අරන් ගියා. මන්නේ මේ ගුටි කෑවේ. ඉතින් ඔය වගේ දඟ වැඩ කරනවා. බලන්නනේ. ඒ කියන්නේ ඒ කියන්නේ සුන්දර පොඩි කාලයක් තිබිලා තිනවා ඔබතුමිය. ඉතාම සුන්දර පොඩි කාලයක් තිබුණා පුතේ අපිට. ඉතාම සුන්දරයි. ඒ කියන්නේ අපිට ඔය ටෙලිෆෝන් තිබුණේ නැහැ. ඒතර ටීවී තිබුණේ නැහැ. අපි එකතු වෙලා සෙල්ලම් කරන්නේ. අපිට පුතේ මිදුලේ සෙල්ලම් කරන්න ඕන තරම් දේවල් තියෙනවා. නේ පොඩි බෝනික්කෝ කියලා අපිට බෝනික්කෝ නැහැ. සමහරට ලී වලින් බෝනික්කෝ හදාගෙන අර මේ ඒවට ඇඳුම් අඳගෙන කොළ වලින් එහෙම කරනවා. තොප්පි කොළ හදාගෙන ඒවම දාගෙන අපි විශාල කියන්නේ ගස් සුඩ නැගලා වැල් වල එල්ලිලා ඈ සෙල්ලම් හරියට කරනවා පුතේ. ඊට පස්සේ දැන් වහිනවනේ. අපි හිතමු වහින කාලෙට දැන් මොන හරි වෙලා වහිනවනම් අපි ගෙවල් ඇතුළට වෙලා අපිට කරන්නේ සෙල්ලම් තිබුණා පුතේ. ඒ මොනවාද? ඒ මොනවද දන්නවද? ගෑනු පිරිමි මල් පළතුරු සත්තු ගම් නේද? සත්තු ගම් කියලා මෙහෙම කොළඹ වලට බෙදාගෙන එක එක්කෙන අකුරක් කියන ඒ අකුර ඉක්මනින් ඒකේ නම් ටික ලියන්න ඕනේ. ගෑනු නම පිරිමි නම සත්තු රටවල් ඒවා. ඊට පස්සේ ලකුණු දා ගන්නවා. ඊට පස්සේ අර කොටු ලකුණු කරනවා. ඉතින් අපිට එහෙම ගොඩක් දේවල් ඉතින් ගස් මාරු කරනවා කියලා ගෙවල් වල තියෙන පුටු ඈතින් තියාගෙන එහාට මෙහාට දුවනවා. ඉතින් හරියට අපිට සෙල්ලම් තිබුණා. මොකෝ අපිට ඉස්සර ටීවී මේ දැන් නම් ඉතින් එහෙම ටීවී එක ඉස්සර බලාගෙන ඉන්නේ ගගා ඒව නෑ. අපිත් බොහොම සජීවීව හිටියා. මම ඒක ඕනේ නැහැ කියනවා නෙමෙයි. ඒ මගේ කාලේ සුන්දරත්වේ මම කිව්වේ.
ළමයි පස් දෙනෙක්නේ. දැන් ඔය කියන විදිහට හොඳ හොඳ දඟ වැඩක් කරලා තියෙනවා. ඒක අම්මයි තාත්තයි සැර කරලා පාලනය කරන්න හැදුවද නැත්නම් නිදහස දීලා තිබ්බද? පාලනය කරන මොන අම්මද පාලනය කර තාත්තා නෑ. උදේට ගියායින් පස්සේ රෑ වෙලා එන්නේ අපේ තාත්තා. තාත ගුරුවරයෙක් හැටියට වැඩ කරාට, සමාජ වැඩ කරා, දේශපාලන වැඩ කරා. එහෙමින්ද අපේ තාත්තා රෑ වෙලා එන්නේ. අම්මා ඉතින් අපිව තරවටු කරනවා, ගහනවා. අර ඇත්තටම චිත්‍රපටි වලත් පෙන්වන්නේ හිටපු ගමන් එන්නේ කුස්සියේ ඉඳලා හැන්ද අරගෙන. ඔව් ඇත්තටම එනවා එහෙම. අත්තට හවු වෙන එකෙන් දහනම් ගන්න වෙලාවල් තියෙනවා අම්මලට. ඉතින් අම්මලා පොඩි වැඩ ගොඩක්ද කරන්නේ නේද? ගෙවල් වලනේ අපිට උයනා උයනා වගේම අපේ කරදරත් බලන්න උනාම අම්මට තරහ යනවනේ නේද? ඒ වුණාට අපිට හරි ආදරේනේ නේද? අපුව මෙහෙම ලොකු මහත් කළානේ අපිට කිසි අවහිරයක් නොවෙන්න අපේ නේ අත් කකුල් හොඳට තියෙන්න හදලා අපිට කන්න බොන්න දීලා. ඉතින් අම්මලා අපිට ආදරේ. ඒ ආදරේ වැඩිකමට තමයි මොන කරදරයක්ද මුන්ට කන්න දෙන්න වෙනකන් අතිවසගෙන ඉන්න බෑ කියලා ගහන වෙලාවල් තියෙනවා. ගුටි කාලා නැත්තම් පොඩි කාලේ වැඩකුත් නෑ. වැඩකුත් නෑ. අම්මගෙන් ගුටි කන්න ඕන. ඔව්. ඒක මතකේ රැඳෙනවා. ඒ තමයි අම්මා. අනිතක දැන් අම්මලා තාත්තලා තරවටු කරලා හැදුවොත් නේ හොඳ විදිහට සමාජයට යන්නේ. නැත්තම් සමාජය තරවටු කරන්නේ ප්‍රශ්නයක් වෙනවා නේද? අපි හැදිලානේ ඉන්නේ සමාජයට. හරි. දැන් ඊළඟට මම යනවා ඔබතුමියගේ හොඳ ෆෑන් කෙනෙක්ගේ පැත්තට. හිරුන්. හිරුන් අහන්න පළවෙනි ප්‍රශ්නේ. ඇත්තද නැන්ද නැන්දක පළවෙනි වේදිකා නාට්‍ය රඟපාද්දී නැන්දට හරියට දෙබස් කියවුන්නේ නැහැ කියන්නේ? ඔයා මගේ මොනවා හරි එකක් අහලා තියෙනවා. ඇත්තද මේ කතාව? ඇත්ත. 1975 හදිස්සියේ නාට්‍ය කරන්න හම්බුනේ පුතේ මට. මොකද ඒ නාට්‍ය? නාට්‍ය වෙස් මුහුණු ධම්මජාගොඩ. මං හැබැයි ඒ නාට්‍ය කලින් බලලා තිබුණු නාට්‍යයක්. හදිස්සියේ නාට්‍ය හෙට පෙන්වන්න තියෙනවා. එක නිලියේ සනීප නැහැ, එයාට සහභාගි වෙන්න බෑ. එතකොට මම රංග ශිල්ප ශාලිකාවේ නාට්‍ය පිළිබඳ අධ්‍යයනයක් ලබන කාලේ, එතකොට ධම්මජාගොඩ මහත්මයා තමයි ඒ නාට්‍ය අධ්‍යයනය ආයතනය කරේ. ඉතින් එතුමා කිව්වා කවුරු හරි ඇතුලේ ඉන්නවද කියලා. එතකොට කවුද කිව්වා? අන්න දීපානි, මේ කවුරු හරි ගෑනු ළමෙක් ඉන්නවද කියලා අහනවා. මොකද කියලා? එපාර මං ගිහිල්ලා ඇහුවම සෑයි මේ හෙට තියෙනවා විස්මෝ නාට්‍ය චරිතයක් තියෙනවා, කරන්න පුළුවන්ද කියලා. යෝහා යන සන්තෝෂයක් පුතේ ආවේ. මම එතකොට නාට්‍ය කරනේ ගැන ඉගෙන ගන්න ඇවිල්ලා හිටියේ. එතකොට නාට්‍යක රඟපාන්න ලැබෙනවා කියන එක ලොකු සන්තෝෂයක් නැද්ද නේ? නේ? ඉතින් මං හා කිව්වා. මොකද්ද කියලාවත් දන්නේ නැහැ. හරි එහෙනම් ලොකු ඩ්‍රෙසින් ගවුමක් හොයාගෙන මෙන්න මේ දෙබස් ටික කටපාඩම් කරගෙන ඉන්නකෝ. එහෙමයි කිව්තේ දුන්නේ. දෙබස් ටික ලියලා දුන්න මට අයිති දෙබස් ටික. එක සීන් එක දෙක විතරයි මං ඉන්නේ. ඔක කටපාඩම් කරා. කොළඹ ලයනල් වෙන්ට් එකේ පුතේ මං හිටියේ. ඒ වෙලේම ගියා කළුතරට. කළුතරට ගිහිලා ඉස්සර අපේ පුංචි අම්මලා හැම ඇඳ ඔය දිග ඩ්‍රෙසින් ගවුම්. පුංචි අම්ම කෙනෙක්ගෙන් ඩ්‍රෙසින් ගවුමක් ඉඳගෙන උදේ පාන්දර ඇවිල්ලා ලයනල් වෙන්ට් එකට හත වෙනකොට ඇවිල්ලා නාට්‍යයට යන ගමනුත් අපි දැන් දෙබස් කටපාඩම් කර බස් එක නැගලානේ නාට්‍ය කණ්ඩායමේ යන්නේ පුතේ. ඒතර යන ගමන් දෙබස් පාඩම් කර කර ගියා. නමුත් ධම්ම ජාගොඩලා කියන්නේ ලොකු නළු දැවැන්ත චරිත නේද? සිරිල් වික්‍රමගේ. නිකන් ඒගොල්ලොත් එක්ක අපි වේදිකාවේ ඉන්නකොට ගැහෙන්නේ නැද්ද? අද ඔයගොල්ලෝ මාත් එක්ක වේදිකාවේ ඉන්නකොට පොඩක් ගැහෙනවනේ. නෑ දැක්කම බයයිනේ. ඉතින් ඒ වගේ තමයි. ඒ ගැහෙන කතියට මගේ අතේ මම හිතනවා මගේ වචනේ පිට වුණා කියලා. නෑ වචනේ පිට වෙලා තියෙන. කොහොමද? ඉතින් කෑවද? බිව්වද? ඊට පස්සේ ඒකට රඟපාන හිටියේ ධම්මජාගොඩ මහත්තයත් ඒ විදිහටම මට උත්තර දෙනවා. ඒකට මං මට ඒක ඇහෙනවා. මගේ ඒක මට දැනෙන්නේ නෑ. මං ඇත්තටම බය වුණා. ඊට පස්සේ ඇත්තට ආවයන් පස්සේ සිරිල් වික්‍රමගේ අපේ දැන් දක්ෂතම නළුවෙක් ඔව් කිව්වා මේ දීපානිය බය කරන්නේ නැතුව ඉන්න. අනේ දීපානිය ඔයා බය නැතුව කියන්න, බය නැතුව දිබස් ටික බය නැතුව කියන්න කියලා. ඊට පස්සේ මාව පොඩ බෝම් අප් කළා. යව්වා. ඔව් පුතේ එහෙම වෙනවා අපිට. අපි මුලින්ම අද වුණත් ඕනම නාට්‍යයක් මුල්ම නාට්‍යයක් අපි තුම අලුත් නාට්‍යයක් කරනවා කියලා. ඒ අලුත් නාට්‍යයක් කරන්න ගියාම මුල්ම වේදිකාවට නැගිනකොට පුතේ අපි පොඩි ගැස්මක් අපිට තියෙනවා. හරිද? අපි නාට්‍යයක් කරන්න ගිහින් වේදිකා නාට්‍යයක් කරන්න ගියාම අපිට සම්පූර්ණ මේකප් එක දාලා මෙහෙම දැම්මයින් පස්සේ අපි ගිහිල්ලා කණ්ණාඩි ඉස්සරහා බලපුවාම දැන් එතකොට මට පේන්නේ මගේ චරිතේනේ. අපිට ඒ චරිතය එතකොට හිතට දැනෙනවා. දැනුණත් ගිහිල්ලා ඔන්න වේදිකාවට අඩිය තියෙනකොට මෙහෙම මෙහෙම ගැහෙන ගතියක් එනවා. පපුව ගැහෙනවා. සමහරට ඇවිල්ලා ආයි වතුර එකක් බීලා යන වෙලාවල් තියෙනවා.
එහෙම තමයි පුතේ නේ. ඒක ස්වභාවිකයි නේද? ස්වභාවිකයි නේ මොනම දෙයක් හරි අලුතින් කරන්න ගියාම. පළවෙනි පාර කියලා කියන්නේ ඉතින් එහෙමනේ නේද? දැන් නම් බය නෑ. හරි ඊළඟට මෙතන ඉන්න උසම මලට අවස්ථාවට මලිතුට මලිතු අහන්න බලන වගේ පළවෙනි ප්‍රශ්නේ. නැන්දගේ කුංචි කාලේ ගැන ආපහු හිතලා බලද්දි නැන්දට අමතක වෙන්නේ සුන්දර මතකේ මොකද්ද? අනේ පුතේ මට එහෙම ලුකුවට එක පාට එන්නේ නැහැ සුන්දර මතකේ කියන එක. සුන්දර මතකේ ඉතින් මම ඉස්කෝලේ ගියා. මං කළුතර බාලිකාවට ගියා 4 3 ශ්‍රේණිය දක්වා. ඊට පස්සේ මම මෙතන බෞද්ධ කාන්තා විද්‍යාලයට කොළඹ බෞද්ධ කාන්තා විද්‍යාලයට ආවා. ඒකේ නේවාසිකාගාරේ හිටියේ. ඉතින් සුන්දරම කාලය තමයි නේවාසිකාගාරේ ගත කරපු කාලය. ඉතාම සුන්දරයි. ඒ කියන්නේ කරපු දේවල් මතක් වෙනවා. ඉතින් බෝල ගහලා, ජනේල් කඩලා, අය කියන්නේ දඟ කළා තියෙනවා ඉස්කෝලේ. ඉතින් හොරෙන් කෑම අරගෙන කාලා තියෙනවා. කන්න බැරි දේවල් හොරෙන් වීසි කළා තියෙනවා. ඉතින් ඒ වගේ සුන්දරම කාල පරිච්ඡේදයක් ගත කරේ මං හිතන්නේ මම මේ බෞද්ධ කාන්තා විද්‍යාලේ නේවාසිකාගාරේ ඉන්නකොට. ඒ කාලේ දැන් මේ සහෝදර සහෝදරියෝ 5 පවුලක ඉඳලා එහෙම නේවාසිකාගාරයට ආවට පස්සේ අර අපි සමහර ඔය ඉස්සර පොත්වලත් කියවලා තිනවනේ එහෙම හරි අකමැති ඉන්නේ ඔය නේවාසිකාගාරවලට යන්න අර එහෙම කතාවක් තිනවනවා. හැබැයි ඔබතුමී කියන හරි සුන්දරයිලු ඒක. ඒක කොහොමද වෙන්නේ? ඒක තමයි මගේ අක්කලා දෙන්නත් ඒ ස්කෝලේම නේවාසිකාගාරේ හිටියේ. මම අන්තිමට ගියේ. ඉතින් ඒක තමයි මම හිතන්නේ අපේ නේවාසිකාගාරේ විශාල මම හිතන්නේ දැන් වුණත් මට මගේ නිවාසිකාගාරේ හිටපු අපේ යාළුව හම්බුනාම ඒ සුන්දර අතීතය මතක් කරනවා. ඒක මම හිතන්නේ ඉස්සර ඒක තියෙනවා. මට තේරෙන්නේ නැහැ ඒක කොහොමද ඔයා කියන එක හරි. අපි හිතනවානේ මොකටද නිවාසික. නේ අපිට තනිකමක් දැනෙන්නේ නැහැ පුතේ. අපේම වයසේ අය. අපේම දේවල් අපිට කතා කරන්න, රහස් කතා කරන්න, ඔක්කොම වැඩ කරන්න. අපේ වයසේ අයත් එක්ක එකට ඉන්නකොට අපි කැමතිනේ. පුළුවන්. ඉතින් ඔය කෑම බීමත් නරක නෑ අපේ හොස්ටල් එකේ ලැබුණු. ඉතින් හැබැයි වෙලාවට වැඩ කරන්න ඕන, හොඳට නීට් එකට අඳින්න ඕන, ඒ ගුටි කාපු අවස්ථාවල් තියෙනවා. අන්න අපි ආසයි එහෙම අවස්ථාවක් ගැන දැනගන්න. ගුටි කාලා තියෙන මොනාටද? ගුටි කාලා තියෙනවා කියන්නේ අපිට දෙනවා ඉස්කෝලේ ඉඳලා ආපු හැටියේ හොස්ටල් එකෙන් අපිට බස් එකක් තියෙනවා. ඒ බස් එකේ හොස්ටල් එකට යනවා. හොස්ටල් එක තිබුණේ මේ පොලිස් පාක් එක හරිය. අපි ඉස්කෝලේ මෙතන මේ ලංක මෙතන ඇස්වාට්ටු ගාව ඒ බස් එකෙන් ගිහිල්ලා ඉස්කෝලේ ගිය හැටි අපු කෙලින්ම ගෙනියන ඩයිනින් හෝල් එකට ගිහිල්ලා කෑම කන්න ඕන. අපිට වෙලා තියෙන පුතේ හැන්දින් ගැහැරුප්පෙන් කන්න තියෙනවා. ඔක මල කරදරයක් නේ. අපිට කොච්චර වල ත්‍රස් වෙනවයි. අපේ හිටියේ මේට්‍රන්ට හිටියේ බර්ග ලේඩි කෙනෙක් මිසස් බ්ලේක් කියලා. ඉතින් අපි එයා එහා නැද්ද හොරෙන් බලාගෙන ඉන්නවද නැද්ද කියලා අහලා බලලා අතින් අනාගෙන කනවා. හරි ආසයි. ඒ දවසක කොහොම බලාගෙන ගන ඔළුවට ඇන්නේ ටොක්ක. හරිද පුතේ? ඊපස්සේ දැන් කාරේ වෙලා ගිහිල්ලා එන්න ඕනේ කිව්වා. ඊට පස්සේ ආවන් පස්සේ මෙහෙම අපි ඇඳුම් ගලවල වෙන ඇඳුමක් ගාගෙන ගියා. ගියන් පස්සේ මෙහෙම ඇඳුමින් අල්ලලා බිත්තිය පැත්තට කොහොම ඇරිලා ඉන්න ඕන මේ රෙස්ටින් පීරියඩ් එක ඉවර වෙනකන් කියලා. ඉතින් ඔය වගේ ගොඩක් දේවල් විඳලා තියෙනවා පුතේ. එයාගෙන් ඉතින් ඊට පස්සේ අපිට දෙන ලොකු දඬුවමක් තමයි ඒ මන් දන්නේ ඉස්සරද අපිට කියනවා දැන් මම මේක නොකරමි කියලා 100 200 ලියන්න කියලා. මම සමහර කාරේ ඉංග්‍රීසියෙන් ලියන්න, සිංහලෙන් ලියන්න, ඒ වගේ දඬුවම් විඳලා තියෙනවා. ඉතින් ඒව හරි සුන්දරයි. يعني දඬුවම් විඳලා දඟ වැඩ කරලා තමයි මෙතෙන්ට ඇවිල්ලා තියෙන්නේ. හරි අපි ඊළඟට ඔන්න ගමට අවස්ථාව දෙනවා දැන්. හොඳයි. දුල්මිණි අහන්න පළවෙනි ප්‍රශ්නේ. නැන්දේ නැන්දට පුළුවන්ද දැන් අපිට නැන්ද රඟපාපු නපුරු චරිතයකින් කොටසකුයි අහිංසක ආච්චි කෙනෙකුගේ චරිතයකින් කොටසකුයි රඟපාලා පෙන්නන්න? අයියෝ පුතේ ඉතින් මොකද කරන්නේ? ඕගොල්ලන්ගේ ඉල්ලුම අහක දාන්නත් බෑනේ නේද? දැන් අපිට එකපාරට නපුරු වෙන්නත් ඕන, එකපාරට අහිංසක වෙන්නත් ඕන. දැන් මේ දවස් අපි දකින්න අහිංසකයි. දෙබස් ගොඩාක් මතක නැහැ. හරිම දෙබස් ඕනේ අපිට මොකක් හරි. මම සෙනෙහවන්තයෝ කියන නාට්‍යයේ මං හරීම නපුරු චරිතයක් කරපු කෙනෙක් පුතේ. ඒ දවස්වල මං ඒ චරිතය කරලා එළියට එනකොට පොඩි ළමයි බය වෙලා හැංගෙනවා. සමහර අම්මලා පාර බලාගෙන ඉඳලා මට බයිනවා. අම්මලා බයිනවා. ඉස්කෝලවල වලට ලොකු ජනප්‍රියතාවයක් තිබුණා. ඒකේ ලීල සේනයි
මට මගේ චරිත නමුවත් මතකනේ. ඉතින් ඒ චරිත දෙක ගෙන් විශාල ජනප්‍රියතාවයක් ලැබුවා පුතේ ඒ කාලේ. එතකොට ඉස්කෝලවලට ගෙන්නනවත් ගෙන්නනවා ඒ චරිත දෙක. දීලසේන කරේ සමන් හේමරත්න කියලා විචාර වශයෙන් ජනප්‍රිය වුණා. ඉතින් එයා හින්ද තමයි ඇත්තටම මගේ චරිත මේ වුණේ. මොකද එයා මගේ ස්වභාවයක් හැමතිස්සෙම ඉමිටේට් කරනවා. ඉමිටේට් කරලා අනිත් අයට පෙන්නනවා මෙන්න මෙහෙමයි ආරය කරන්න කියලා. ඉතින් ඒ චරිතය මම පොඩ්ඩක් කරන්න. ඒකේ මං රෙද්දක් ඇඳලා ගෙදර වැඩකාර ප්‍රධාන වැඩකාර ගැහැණිය හැටියට වැඩ කරන්නේ බලවුවක. ඉතින් හැමෝටම අණ කර කර තමයි ඉන්නේ. කරන්නේ අනිත් අයට අණ කර කර ඉන්න. ඉතින් මට නම ඔළුවට එන්නේ නැහැ පුතේ. මේ ඒකේනවා මම. එයාගේ හැමතිස්සෙම සිරිතක් තමයි මෙතනට රෙද්ද මේවා කැඳලා තියෙන්නේ. එයා හැමතිස්සෙම හැට්ටෙ මෙහෙම කරනවා. මම පිටවස. ඊට පස්සේ එහෙම කරගෙන ඇට්ටේ. ලීලසේන මොකද උඹ ගහ කරන්නේ? බට කිව්වේ පොල් ගන්න කියලා නේද? ගබප්පල්. මෙන්නවා මෙතන එක එකත් එක නටන්න. ගාපිය පොල්. ඉතින් මට අහිංසක චරිතය. අහිංසක ආච්චිගේ දැන් අපි මේ දවස්වල ලකේ නේමනේ. හොඳ ආදරණීයයිනි දැන් නේද? අනේ මගේ රත්තරන් පුතේ, ඔයා මට රත්තරන් කැටයක්. අනේ හොඳ පුතා වගේ වැඩ කරන්න එපා හොඳ මගේ රත්තරන් පුතා. අනේ ඔව් හොඳේ හරි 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 හරි. හා හා පුතේ එහෙම නරක වැඩ කරන්නේ නැහැ. ඔව් මං පුතාගේ හදවතනේ. හරි අපිට ගහපී. හරි දැන් බලන්න මේගොල්ලෝ මේ ඔක්කොම ටීවී එකේ දැකපු දේවල් තමයි දැන් මුන්නේ ඇත්තටම දැක්කේ. හරි ඊළඟට ෆස්ට් එකට අපි අවස්ථාව දෙනවා වගේ පළවෙනි ප්‍රශ්නය අහන්න. නැන්දගේ පවුලේ කවුරු කවුරුන් නැන්ද හිටියේ? මට ඉන්නවා පුතේ අක්කලා දෙන්නයි අයියලා දෙන්නයි මල්ලි. එතකොට අම්මයි තාත්තයි. අම්මයි තාත්තයි. ඔව්. ඔව් ආච්චි සීයයි. අපිට ආච්චි සීයලා තිටි අපිට හරීම වටිනවා පුතේ. ආච්චි මං ඒකයි මට ආච්චි කියනවට ඇත්තටම පුතාගේ නැන්ද නෙමේ මම වෙන්නේ මං පුතාගේ ආච්චි. ඒ ආච්චි කියන වචනෙටත් මං අම්මා කියන වචනෙටම වගේම ආදරේ. මොකෝ අපි දන්නවා අපි ආච්චිලගෙන් ලැබපු දේවල්. අපිට ගොඩාක් දේවල් ලැබිලා තියෙනවා ආච්චිලගෙන්. ආච්චිලා කියන්නේ මුඩුපුරා කියන්නේ ඒගොල්ලන්ගේ පණ. නේ? ඔයගොල්ලන්ගේ ආච්චිලත් ඒ වගේ නේද? ඉතින් මට ආච්චි කියන්නේ පුතේ. මම ඔයගොල්ලන්ගේ ආච්චි. නේ? ඔයගොල්ලන්ගේ ආච්චිලත් ඔයගොල්ලන්ට පණ ඇරලා නේද? ඒ ඉස්කෝලේ ගියාම එක්කන් එන්න යනවා, බත් කවනවා බලහත්කාරයෙන්. ඉතින් අම්මලාගෙන් බේර ගන්නවා. අම්මලාගෙන් බේර ගන්නවා. ඈ? ඉතින් මට මේ ආච්චිලා සීය හිටියා. ඉතින් ඒ හැමෝගෙම ආදරය ලැබමින් ඈ සුන්දර කාලයක් තිබ්බා. හොඳයි. හොඳ කාර්යයක් තිබුණා. නේද? අපි ඉස්කෝලේ යනවා, ගෙදර ඉන්නවා, ලං කරනවා, ආච්චි සීය අම්මා තාත්තා ඔක්කොමලා ඉන්නවා, අයියලා අක්කලා ඉන්නවා, මල්ලි ඉන්නවා. වෙනමම ලෝකයක් පුතේ. ඒ වගේම අවටත් අපේ ඉන්නේ නැහැ දෑයෝනේ. අර මං කිව්වේ දවසල අපිට වෙන දේවල් නැති ඉඳ අපි ඉස්කෝලේ ඇවිල්ලා ආපු හැටි අපි ගේට්ටු ගාවට වෙලා ඒ ගීතක්කේ සාගරියක්කේ ඒ ආවද? හරි. ඉතින් ඊට පස්සේ ඉඳලා කචපච ගදා ගේට්ටු අයින ඉන්නවා. ඉතින් ඒ වගේ සුන්දර කාලයක් තමයි පුතේ. හා එලකට දෙසුන්දරීට අවස්ථාව දෙන පළවෙනි ප්‍රශ්නේ හරි. කලාවට මෙච්චර ආදරේ කරන නැන්ද. ඇයි තේජ්පාලනේ නිතර නන්දර බය හිතුණ නැද්ද නන්දර ආදරේ කරන කට්ටියගෙන් බැනුම් අහන්න වෙයි කියලා. අද වෙනතුරු මම දේශපාලනේ කරන කියලා මම ආදරේ කරන කවුරුත් මට වැඳලා නෑ රත්තරනේ. නෑ ඒක ඇහුවට කමක් නෑ. ඒක අහන්න ඕන හිතෙනවනේ නේ. පුතේ දේශපාලනේ කියන එක නරක දෙයක් නෙමේ. දේශපාලනේ නැත්නම් අපි මෙතන නෑ. ඕගොල්ලෝ ඉගෙන ගන්න දේශපාලනය තුළ ඕගොල්ලන්ට පොත් ලැබෙන්නේ දේශපාලනය තුළ ඕගොල්ලෝ අම්මලා තාත්තලා විශාලම දේශපාලනය දේශේ පාලන දේශපාලනයේ හින්දා තමයි රට පවතින්නේ. අන්න ඒකයි දේශපාලනය අවශ්‍ය. අපිට හැම දෙයක්ම කරන්න අපේ රට අවශ්‍යයි. අපේ රට හොඳට ගොඩනගා ගන්න ඕන නේ. අපිට හොඳ අධ්‍යාපනයක් කරගන්න පුළුවන් වුණ ඕන නේ. දැන් මේ ඔය දැන් පුතාලම ඉන්න ඉස්කෝලවල ටික බැලුවොත් ඔය ඉස්කෝලවල වල තියෙන පහසුකම් කොහොමද කියලා අපි මෙතන සාකච්ඡා කරොත් කොච්චර වෙනස්කම් තියෙනවද නේද? නමුත් අපි එකම විභාගේ කරන්නේ. එහෙනම් අපි හැමෝටම එක හා සමාන නේ ලැබිය යුතු දේවල් තියෙනවා. අන්න ඒවා අපිට නිසියාකාරව ලැබිය යුතුයි. අන්න ඒවා අපිට ලබා ගන්න ඕන. ඒවා ලැබෙනවා නම් අපේ ජීවිත ලස්සනට ගලාගෙන යනවා. ඉතින් ඒ ලස්සන ජීවිතයක් හැමෝටම ගත කරන්න අවශ්‍ය හින්දා තමයි මම දේශපාලනට ආවේ.
මගෙත් මටත් ලැබුණු අඩුපාඩු ගොඩක් තියෙනවා. ඒව වෙනුවෙන් තමයි මම දේශපාලනට ආවේ. පොදුවේ ජනතාව වෙනුවෙන්, ඔයාලා වගේ දුවා දරුවන් වෙනුවෙන්, අනාගතේ වෙනුවෙන් තමයි දැන් දේශපාලනය කරන්නේ පුතේ. හරි නේද? හරි, දැන් මේගොල්ලෝ ඔක්කොම එක එක ප්‍රශ්න ඇහුවා. ඔව්. තව වටයක් තියෙනවා. ඔයාද? ඔයාද? බය වුණා මියා. දෙදේ ලොකු ප්‍රශ්න ආයෝ ඔයගොල්ලන්ගේ ප්‍රශ්න වලට ඉතින් hina වෙලා උත්තර දෙත හැකි නේ. ආයේ මං එපා ප්‍රශ්න අහන්නනේ. එපාද? අයියෝ එපා. මං ආයේ පොඩි ළමයි එක්ක. හරි හරි. ඔයගොල්ලෝ බය නැතුව මගෙන් ඕන ප්‍රශ්නයක් අහන්න. හරි. එහෙනම් දෙවනි වටේට ඇත. ආච්චි කියන්න පුතේ. ආච්චි දෙවනි වටේ ආච්චි. හරිද? හරි. කාටද දෙවනි ප්‍රශ්න මොනි මොනි? හරි, අපි දෙමු හිරුන්ට. හිරුන් අහන්න ඔයාගේ දෙවනි ප්‍රශ්නේ. ආච්චි ගොඩක් රංගන ශිල්පීන් යන දෙක රඟපාලා තියෙනවානේ. ඒ අතරින් ආච්චි වැඩිපුර මාස කාටද? එහෙම පුතේ මං එක්කෙනෙක් කියලා කියන්න බෑ. මං වැඩිහිටි චරිත කරපු ගොඩාක් අයට ගරු කරා. අයිරංගනි සේරසිංහ, චන්ද්‍රකළු ආරච්චි, මියුරි සමරසිංහ, ඈ ජෝ අබේ වික්‍රම, ජයලත් මනෝරත්නලා, ඒ හැමෝලාගේම දේවල් අපි උකහාගත්තා. ඉතින් ඒගොල්ලන්ට එදත් මං ගරු කරා, අදත් ගරු කරනවා. ඉතින් මට ඒ වැඩිහිටි ඒ රඟපාපු නළු නිළියෝ කරපු දේවල් හදලා දුන්නු පාර තමයි අපි යන්නේ. තාම අපිට හොඳ පාරක් ලැබිලා නැහැ. ඒගොල්ලෝ යන්තම් අපිට සැදී පැහැදී යන්න පාරක් හදලා තියලා තියෙනවා. එහෙනම් මං ඒ ගරු කරනවා. මට ඉස්සරහින් හිටපු වැඩිහිටි හැම චරිතයකටම, විශේෂයෙන්ම අයිරංගනි සේරසිංහ මහත්මිය, අදටත් මම ගරු කරන, මං හැමතිස්සෙම බලන්න යන, මටත් ආදරය කරන, මාත් ආදරය කරන කෙනෙක් තමයි අයිරාගනි සේරසිංහ. චන්ද්‍රකළු ආරච්චි මහත්මිය නැති වුණා, මියුරි සමරසිංහත් නැති වුණා. ඉතින් මං එහෙමයි පුතේ. හරි, දැන් ඔබතුමියගේ මේ රංගන ජීවිතය ගත්තම මේ මෙතෙක් වෙනකන් රඟපාපු නිර්මාණ එකින් එකට සමහර නිර්මාණ වෙනස්නේ, සහ ඒවා මතකයේ තියෙනවා. දැන් මම ආසයි එහෙම මතකයේ තියෙන චරිතයක් වෙන දූදරුවෝ නාට්‍යයේ මේ ඥානවතී නේද? ඒක ඒ කියන්නේ දැන් අපිට හිතෙන්නේ ඒක ප්‍රධාන චරිතයක් නෙමෙයි කියලා. හැබැයි ඒක ප්‍රධාන චරිතයක්ම වුණා ඊට පස්සේ නේද? ඔබතුමීට දැන් ඒ මතකය ගැන මොකද හිතෙන්නේ? ආ, ඇත්ත වශයෙන්ම පුතේ ඒ නාට්‍ය කරන කාලේ ඉස්කෝලේ යන වෙලාවට එළියට යන්න බෑ. ඉස්කෝලවල ළඟින් යනකොට ඥානවතී ඥානවතී කියලා ගහනවා. බස්වල යනකොට කෑ ගහනවා. ඉතින් ඇත්තටම සුන්දර චරිතයක්, හදිස්සි හම්බුණු චරිතයක්. ඒක හදිස්සි හම්බුනේ. ඔව්, ඒ කියන්නේ චරිතේ නාට්‍යයේ කොටස් 15ක් විතර ගියයින් පස්සේ තමයි මම චරිතෙට මාව සම්බන්ධ කරගන්නේ. මාව සම්බන්ධ කරගන්නේ නාලන් මෙන්ඩිස් ඒක අධ්‍යක්ෂණය කරේ. සුනේත්‍ර සරච්චන්ද තමයි මාව අඳුනලා දෙන්නේ. නාලන් අඳුරනවා මෙයාට මේකට ගමු කියලා යෝජනා කරන්නේ මාව. ඊට පස්සේ ඉඳලා අපුවම විශාල නළු නිළිය ගණනාවක් එක්ක රඟපාන හම්බ වෙනවා. සුනේත්‍ර සරච්චන්ද, වීනා ජයකොඩි, චාන්දනී සෙනවිරත්න, නිර්මිනි, ඉතින් හරිම සුන්දරයි. අයිරංගනි සේරසිංහ මුලින්ම මේ මේ අපේ හෙන්රි ජයසේන මා ඒකළු ගොඩාක් ඉන්නවා. ඉතින් හරිම සුන්දර කාලයක්. ඒක මම රඟපෑවේ පුතේ මෙහෙකාර චරිත තමයි මට වැඩිම හම්බෙලා තියෙන්නේ. විවිධ මෙහෙකාර චරිත. ඒ කියන්නේ තරුණ මෙහෙකාර චරිතයක් ඇවිල්ලා ගෙදර ඇවිල්ලා හැමෝම පාලනය කරන්න හදනවා. මාව ගන්න එයා එක දුවෙක් එයාගේ වැඩ කටයුතු කරලා දෙන්න කියලා. මුළු ගෙදරම පාලනය කරන්නේ ඊට පස්සේ එයා. එයාට ඕන විදිහට තමයි ආච්චි ඉන්නත් ඕන, ඔක්කොමලා ඉන්න ඕන. ඉතින් ඒ වගේ දේවල්. තව වැඩකාර ගෑනු ළමයෙක් ගත්තම ඒ ගෑනු ළමයාට ඊර්ෂ්‍යා කරනවා, බයිනවා, එයා ලව්ව වැඩ ගන්නවා. ඒක තමයි හැටි. තමන්ට වැඩිය පහළෙක් කෙනෙක් આવොත් බලන්න එයාව නේ තරවටු කරලා හරි එයාගේ වැඩි අරගෙන තමන් නිකන් ඉන්න. ඒ වගේ ඊට පස්සේ ඒ චරිතේ ගොඩ නැගිලා යනවා, නොයෙකුත් සිදුවීම් ගොඩක් සිදු වෙනවා. ඉතින් මට තාම මතකයි ඒ චරිතය ඉතා සුන්දරයි. ඒක විශාල වශයෙන් ජනප්‍රිය වුණා. මගේ මුලින්ම ජනප්‍රිය වුණේ පුතේ මම තාරාදේවි කියන ටෙලිනාට්‍යයක රඟපෑව 1983 නැත්නම් 84 ලුසන් බුලසිංහල මහත්මයාගේ. ඒක මම රඟපෑවේ ගොළු චරිතයක්. ගොළු චරිතයක්. ඔව්. මාව ලූෂන් බුලත්සිංහල මහත්මයා ඒ චරිතය තෝරගත්තේ අබුද්දස්ස කෝලමේ තියෙන කටකාර ගැහණියගේ චරිතය දැකලා තමයි මාව ගොළු චරිතයකට තෝරගත්තේ. ආත්මසිම වෙනස්නේ. ඉතින් ඒක තමයි, ඒක විශාල වශයෙන් ජනප්‍රිය වුණා. ඊට පස්සේ දඩබීම, ඔය දූදරුව මාර විදිහට සමස්ත නාට්‍යම ජනප්‍රිය වුණා. දූදරුව දීර්ඝ ටෙලි නාට්‍යයක් හැටියට මුලින්ම පෙන්වේ ඒක. ඉතින්
ඒ චරිතය මතක් වෙනකොට සුන්දරයි මොකෝ විශාල ජනප්‍රියතාවයක් ලැබුවේ ජනප්‍රියතාවේ තමයි අද වෙනතුරුත් තියාගෙන යන්නේ ඉතින් ඒක නේ සහයි හරි අපි හන් දූදරුවෝ නාට්‍ය රත්නා කරා මේ හැබැයි දැන් මේ කාලේ ගන්න බලනකොට ඒ වගේ නාට්‍ය බිහිවෙනවත් අඩුයි නේද අඩුයි ගොඩක් අඩුයි හරි අපි ඊළඟට යනවා මෙත්මිණිගේ පැත්තට මෙත්මිණි අහනවාගේ දෙවෙනි ප්‍රශ්නේ නැන්ද අහන්න ආසම සින්දුවෙන් අපිට පොඩි කොටසක් කියලා පෙන්නන්න පුළුවන්ද සින්දු කියන නම් කියන්න එපා සින්දු කියන්න පුළුවන් නම් අද මෙතන නෑ මම අද පිටරටවල් වල සින්දු කියකී ඉන්නවා හොඳ හම්බ කරන්න පුළුවන් ඈ සින්දු කියන්න බෑ අනේ අත්‍තරනේ අත්‍තරම මට එහෙම නම් බෑ ඉතින් පොඩි කාලේවත් එහෙම සින්දු කියන්න උත්සාහ කළා සින්දු කියන්න උත්සාහ අරගෙන තියෙනවා සමහර කියලා තියෙනවා නේ ඔයා නොකියයි අනේ මාත් එක තරහන වෙන්න පාර අත්‍තරනේ ඒක දක්ෂතාවේ නෑනේ නැන්නේ හැකියාව නැතු නිකම් මම මෙතන අම්බලේ මේ පිනා පිනා කියන්නේ නේද පුතේ ඈ රෝස මලේ නටුවේ කටුව කියන්නේද නෑ නේ ඔයගොල්ලෝ බලාපොරොත්තු වෙන මගෙන් ලස්සන සින්දුවක් ඒකනම් බෑ රත්තරනේ හා ඒක කමක් නෑ ඉතින් අනිත් ඒවා ඉෂ් කරන්න ඕ හරි අපි ඊළඟට යන උදම්සාගේ පැත්තට උදම්සා ඔයාගේ දෙවෙනි ප්‍රශ්නේ අහන්න බලන්න දැන් මම නැන්දට චරිතයක් දුන්නත් රඟපාල පෙන්වන්න පුළුවන්ද බලන්න මට අභියෝග කරන හැටිනේ හා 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 හරි මම මේ පාර ඡන්ද ඉල්ලනවා ඉදල ලකුණේ. මම නැන්දගේ ගෙදරට එනවා නැන්දගෙන් ඡන්ද ඉල්ල නැන්දගේ ඡන්ද දෙන්න කියන්න. නැන්දට තියෙන්නේ මාව බැනලා එලවගන්න. එලවගන්න. ඒක තමයි චරිතය. ඒක චරිතය. ඔව්. දැන් කැමති නෑ. ඉදල ලකුණට කැමති නෑ. කැමති නෑ. ඔව්. මෑ යනවා. ඔව් දැන් ඒ කියන්නේ දැන් ඔබතුමිය නියෝජනය කරන්නේ වෙනතර. පොරව පොරව. පොරව. ආ මම පොරව. හරිද? මේ ඉදල. හරිද? හරි. පොරෝ. එන්න දැන් ඡන්ද ඉල්ලන්න එන්නවා. හරි. එන්න. ඔයා කියන්න මට ඉස්සරි. ආයි බෝන් සහෝදරි. අහ්. ඉතින් එනේ සහෝදරි. මං කොහමද? සුවාගේ සහෝදරි උනේ. මට ඉන්නේ අයියලා දෙන්නයි අක්කලා දෙන්නයි මල්ලි විතරයි. සමාවෙන්න මේ පාර වංචාව දූෂණය අතු ගාලා දාන්න මම මේ පාර ඡන්ද ඉල්ලන්න ඉදල ලකුණි. අතු ගාලා දාන ඉදලේ ඔබතුමීගේ උදාර මන අපි මට දෙන්න බෑ අතිශයින් ප්‍රථම වතාවට මම කියන්නේ මෙන්න මේකයි මෙච්චර කල් නැතුව ඇයි මෙදා පාර විතරක් දූෂණේ වංචාව මගරින් හදන්නේ මං ඉදල ගන්න කලින් පේනවනේ මගේ අතේ පොරව තියෙන්නේ පොරවෙන්ද ඉදලෙන්ද පාර ඕන පොරවෙන්ද ඉදලෙන්ද පාර ඕන යන්න මං දෙන්නේ ඉතින් කපලා යන්න ඔය පා දූෂණයයි ඔක්කොම ඔබතුමි මට ඡන්ද දුන්නොත් මං ගේවුනත් අත ගාලා දෙන්න. එපා. ඔහොම කියලා ඡන්ද ඉල්ලන්නේ එපා ළමයෝ. කියන්නේ දේ අහලා මං ඉදලා ගන්නෙ මෙදාපාර. ඉදලා ගන්නෙ පොරව නෙමෙයි ඉදලා ගන්නෙ අතු ගාලා දානවා. අතු ගාලා දානවා. යේ. එන අතු ගාලම දානවා නේද? හරි ඊළිය මතු නිශ්චය කර. බර පුළුවන් නිශ්චය කරනවා නේද? හරි වගේ ඒ වගේ යනවා. ඔව්. හරි ඊළඟට මලිතුට අවස්ථාව දෙනවා. මලිතු ආහන වගේ දෙවෙනි ප්‍රශ්නේ. ආතිගේ තාත්තා ගුරුවරයෙක්නේ. එතකොට ආතිගේ තාත්තා ආතිරි කියලා නැද්ද? කවුතරි ලොකු වෙලා ගුරුවරයෙක් වෙන්න කියලා. නැද්ද? මගේ තාත්තා හරි නිදහස් කෙනෙක්. කිසි දවසක අපිට යෝජනා කළා නැහැ. ඔයා මෙයා වෙන්න, අරයා වෙන්න කියලා. එයානේ අපිට ඉගෙන ගන්න නිදහස දුන්නා. තාත්තා හොඳ සිංහල ගුරුවරයෙක්. ඉතින් ඒ කියන්නේ සිංහල ඉගැන්නුවා සිංහල ඉගැන්නුවා ඉතින් එහෙම මට විශේෂ කවදාවත් තාත්තවත් අම්මවත් මේ වනතුරුත් කියලා නැහැ මෙහෙම වෙන්න ඇයි මෙහෙම වුණේ නැත්තේ එහෙම කියලා නැහැ මම ඇදුණු පරිසරය හරි නිදහස්කාමී පරිසරයක් කියනද තමයි මට මම ඇත්තටම කිව්වතේ මම මුලින්ම වීදි නාට්‍යයෙන් තමයි එළියට ආවේ වීදි නාට්‍ය කියන්නේ ජනතාව අතරට ගිහිල්ලා නාට්‍ය පෙන්න සමාහට පාරේ පෙන්නනවා පිට්ටනිය පෙන්නනවා ජනතාව ළඟට ගිහිල්ලා තමයි නාට්‍ය පෙන්වන්නේ ජනතාව වට කරගෙන නාට්‍ය පෙන්වන්නේ එවැනි නාට්‍යයක් කරන්න පවා මට මගේ ගෙදරින් අවසර ලැබුණේ ඒ කාලේ හැටියට 75 යුගයේදී ගැහැණියක් පාරේ නටනවායි කියන එක නේ පොලිසියෙන් ඇල්ලුවම ලැජ්ජ නැද්ද ගෑණියෙක් නේද ගෑනු කෙනෙක් නේද ඔහම පාරේ නටනවාද අර හෝල් තියෙන ගිහිල්ලා හෝල් වල නටන්න කිව්වා එහෙම වුණා. නමුත් ඒ හැම දෙයක්ම කරන්න මට ලැබුණේ මගේ තාත්තා එතකොට ජීවතුන් අතර නෑ. මගේ තාත්තා නැති වුණේ 1973. මම ඇත්තටම ශේෂ්ත්‍රයට ආවෙත් තාත්තා නැති වුණයින් පස්සේ.
කවදාවත් පුතේ තාත්තා එහෙම දෙයක් කියලා නැහැ. ඒ කියන්නේ දවරුව පස්දර සාමාන්‍ය කියනනේ අම්මලා තාත්තා කියන ලොකු වෙලා බව මෙහෙම වෙන්නේ මෙහෙම එහෙම කවදාවත් අපේ තාත්තලා තාත්තාවත් අම්මවත් අපේ පවුලේ කාටවත් එහෙම කියලා නැහැ. එතකොට මේ පොඩි කාලේ ඔබතුමී හිතාගෙන හිටියද ලොකු වෙලා මම කවදා හරි මේ රංගන ශාස්ත්‍රයේම තෝරගන්න කියලා මං කැම හිතන්නවත් බෑ. ඉස්කෝලේදී මාව නාට්‍යවලට තෝරගත්තාම මං හැංගෙනවා. ඔව් මං ඉච්චරට මොකද අර මම අර පොඩ්ඩක් ඉස්සරහට ඇවිල්ලා එක එක ඒවා කරන හින්දා මාව තෝරගන්න වෙලාවල් තියෙනවා. හොස්ටල් එකේ ඉඳද්දී එක එක ඒවා කරනවානේ විහිළු වැඩ. නමුත් මං නාට්‍යවලට ඉච්චර ආසාවක් තිබුණේ නැහැ. මේක අහම්බෙන් සිද්ධියක් පුතේ. මේක ඉතින් අර මං කිව්වේ රංග ශිල්ප ශාලිකාව කියලා ආයතනයක් පටන් අරගත්තා. ඒකට අපේ ගමේ හිටිය අපේ ඥාති සහෝදරයෝ ටික දෙනෙක් ඒකට ඇප්ලිකේෂන් දාලා ඒගොල්ලොත් එක්ක මං නිකන් තනිවට ආවේ. ආපුවම ධම්මජාගුණ මහත්මයා ඉන්ටර්විව් එක හිටියේ. එතකොට කිව්වා තිලක්ගුණ වර්ධනලා රේ මේ හිටියේ එතන වැඩ කරන්න. ඔයත් ආපියකේ ඔන්න ඔය ඉන්ටර්විව් එකට යන්න කියලා ෆෝම් එකක් පුරවලා දුන්නා. ඉතින් ගියා. ධම්මජාගුණ මාව ඉන්ටර්විව් කරා. මට මතකයි මට ඒ වෙලාවේ සින්දුවක් කියන්න කිව්වා පුතේ. මං එතකොට මං කිව්වා සින්දු තාලේ තාලේ අල්ලන්න කිව්වා සින්දු. මතක නම් මාලිනී බුලත්සිංහලගේ සින්දුවක් එක්ක තාලේ අල්ලුවා. ආ හොඳයි හොඳයි ඇති ඇති කිව්වා. ඊට පස්සේ කිව්වා කාගේ හරි චරිතයක් රඟපාලා පෙන්නන්න කියලා. ඔළුවට එන්නේ නැහැ බට්ටබල් බොරුවක් කරා ඉතින්. අර චරිතයක් කිව්වම අපි හිතන්නේ මොකක් හරි ඇදයක් එක්ක වෙනස් විදියට රඟපාන්න ඕන කියලා. ඉතින් ඒ වගේ රඟපාලා කවුද ඔයගේ හැම ඉන්නේ මං කිව්වා අපේ පුංචි අම්මා කියලා. චරිත ඒ විලාවට අර නොසිතපු දේවල්නේ පුතේ. පුංචි අම්මා කියලා. පුංචි අම්මා ඇයි මොකද ඔච්චරම නොණ්ඩි ගහන්නේ? මං කෝ ඇයි කකුල පොඩි අමාරුවක් තියෙනවා බඩේ අමාරුවක් එක්ක ඇවිල්ලා තියෙනවා. බඩේ අමාරුවක් එක මට හොඳට මතකයි. බඩේ අමාරුවට කකුල අමාරුයි. බය වුණු පාර. ඉතින් මගේ ලොකු අරමුණක් තිබුණේ නැහැ පුතේ. මට ඉතින් මේ වීදි නාට්‍ය දැක්කම මම මුලින්ම රඟපාපුවම වීදි නාට්‍ය දැක්කම මට ඒක ලොකු විශාල අත්දැකීමක් වුණා. මුලින්ම ගියේ මේ දඹුල්ලේ වීදි නාට්‍යයට අවුරුද්දක් පිරිමිනේ ඉතින් දඹුල්ලේ පෙන්වන්න ගියේ දවල් 1ට විතර. ඉතින් අපි බස් එකේ රෙදි පොට්ටනියකුත් බැඳගෙන ගිහිල්ලා ඒ වීදි නාට්‍ය කියන්නේ නිකන් නාට්‍ය නෙමෙයි ඒක දේශපාලන සමාජමය අර්ථයක් ඇතුව ජනතාවට යම්කිසි දෙයක් පණිවිඩයක් දෙන හොඳ නාට්‍ය සම්ප්‍රදායක්. ඉතින් ඒක පෙන්වන්න ගියාම දැන් දවල් 2 විතර ඇති අපි දඹුලු ගලයට පෙන්නුවේ. බෙරේ ගහගෙන ගියා මිනිස්සු ආවා. විල්ල වට වුණා නාට්‍ය කරමු කිව්වා. ඉතින් නාට්‍ය කරා. මට මේක ලොකු අද්දකේ මට හිතාගන්න බෑ මේ ඕගොල්ලෝ මෙහෙම මිනිස්සු ඉන්න අපි මෙතන ඉඳගෙන නාට්‍ය කරනවා. ඒ මිනිස්සු සමහරවිට අපෙන් ප්‍රශ්න අහනවා. ඔය මොනවද කරන්නේ? එහෙම දේවල්. අපි ඇඳුම් අඳින්නෙත් එතනම. ඇඳුම් අඳිනවා කියලා සම්පූර්ණයෙන් ඇඳුම් ගලවන්නේ නැහැ පුතේ. ඒ අවශ්‍ය වීදි නාට්‍ය වලට තියෙන එක ඇඳුමක් හරි දාලා ඒකට චරිතේ හරි ප්‍රාණවත් වෙන්න ඕන රංගපාන එක. එක චරිතේ එක ඇඳුමකින් පමණයි පෙන්වන්නේ මේ චරිතය. ඉතින් සමහර වෙලාවට එතන ඉන්නයි උදව් කරනවා අපිට ඇඳුම ඇඳ ගන්න ටක් ටක් ගාලා යන්න. ඉතින් ඒකෙන් ද පුතේ මේ මට නාට්‍ය කියන එක අරමුණක් නැතුව ආවත් පස්සේ මට තේරුණා මට යන්න පුළුවන් මේ මාර්ගෙන් කියලා. මම වීදි නාට්‍යයත් එක්ක පස්සේ ආවා නේද? පළවෙනි පඩියේ රුපියල් 25 නේ. අනේ ඔයාලා මම කොහෙන් ආගන්නද මම කියන්නේ නැති කාරණා. ඔව්. ඒස් මුහුණු නාට්‍ය. ලියුම් කවරේ දාලා ඒ ලියුම් කවරේ මතක් කරන තිබුරු වීව කාලා ගියා. මේ රුපියල් 25 දුන්නේ. ඔක හරි ලොකුයි පුතේ. ඒ දවස්වල රුපියල් 25න් ගොඩාක් දේවල් කරන්න පුළුවන්. ඒ කියන්නේ 1975. මං අම්මට 70ක් 100ට වැනියමක් ගෙදර හැමෝටම මොනවා හරි කොළඹින් අරගෙන ගියා. කොහෙන්වත් නෙමෙයි කොළඹ කොටුවෙන් අරගෙන ගියේ. ඉතින් ඒක ලොකු දෙයක්. මම කළුතරනේ මං ගිහිලා ඒව දුන්නා. මන්තන මං හරි ලොකුට වින්දනයක් ලැබුවා. ඒක නාට්‍යයක ආච්චිට ඇත්තටම නායකයෙක් රඟපාන්නානේ. එතකොට ආච්චිට බය හිතුන නැද්ද? බය හිතෙන්නේ නැත්තේ මොමද පුතේ? නායාට බයයි නේ. ආයේ කරේ ඉන්නවා දැක්කත් කෑ ගහගෙන දුවනවා. බය හිතුණා කියන්නේ එක සීනයක් තිබුණා පුතේ. මෙහෙම මේසෙ යට ඉඳන් කෑම මේසයක්. නයා එහා පුටු දෙක තුනක් එහායින් ඉන්නේ. මම මිරිස් වගේක් පුච්චලා තියලා නයාමි යන්න නයාමි යන්න මග අම්ම නයාමි යන්න කියනවා. ඌ අනේ පළවෙනි පුටුවට නැග්ගා. දෙවෙනි පුටුවෙන් එනවා. දැන් තුන්වෙනි පුටුවට ආවා. මම ඉන්නේ තුන්වෙනි පුටුව ගා. අපෝයි නයාමි යන්නේ කියලාගෙන දිව්වා. එච්චර බයයි පුතේ. ඔව් නෑට බයයි. කවුද නෑට බය නැත්තේ නේ? හරි ඊළඟට සස්මික අහන්න බලන්න ඔයාගේ දෙවෙනි ප්‍රශ්නේ. ඉස්සර වීදි නාට්‍ය රඟපානකොට පාරේ යන අයගෙන්
කරදර සිද්ධ වුණ අවස්ථා තියෙනවද? පාරේ අනේ නායකෙන් නම් කවදාවත් කරදරයක් සිද්ධ වෙලා නැහැ පුතේ. අපිට කරදර සිද්ධ වෙලා තියෙන්නේ පොලිසියෙන්. ඒ කියන්නේ සමහර වෙලාවට පොලිසියෙන් කියනවා ඔතන නාට්‍ය පෙන්වන්න එපා, ඔතන මිනිස්සුන්ට යන එන කරදරයි යන්න හරියට කියලා. එහෙම නැත්තම් අපේ නාට්‍යයේ තියෙන යම් යම් සිද්ධීන් අලලලා රාජ්‍ය මට්ටමින් රාජ්‍ය විරෝධී නාට්‍ය කියලා අරගෙන ගිය අවස්ථාවක් තියෙනවා. එහෙම තමයි තියෙන අවස්ථාව. සාමාන්‍ය ජනතාවගෙන් කිසිම දවසක අවහිරයක් වෙලා නැහැ. දැන් මං අහලා තිනවා මේ කතාව මේක ඇත්තද කියලා. හරියට මම දන්නේ ඉස්සර දැන් ওই නාට්‍ය කරන්න තියෙන ආසාවට කොළඹ එනවනේ අර මුල් දවස්වල. එතකොට අර මේ අද වගේ අර ඒ වෙලාවෙම අතට මුදල හම්බ වෙන්නේ නැහැ නේද? ඒතර අතේ සල්ලි නැහැනේ. අර කෝච්චි එනකොට සීසන් එකේ ඒක පොඩක් ඒව පුතේ හොඳ වෙන්න නැහැ. නැති බැරි කමට කරන වැඩ පුතේ ඒව. නැති බැරි කමට ඉස්සර එහෙමනේ, ඉස්සර කෝච්චි සීසන් එකක් තිබුණා. වැඩට එනකට කළුතරේ ඉඳලා වැඩට එන අය කටුකුරුන්දි, මම හිටියේ කටුකුරුන්දි ස්ටේෂන් එකේ ඉඳලා බම්බලපිටිය කොල්ලුපිටිය වැඩට එන අය කෝච්චි සීසන් ගන්නවා. සෙනසුරාදා ඉදිරියට වැඩට යන්නේ නැහනේ. දැන් අපිට මේ නාට්‍ය පාඨමාලාවට එන්න ගෙදරින් සල්ලි දෙන්නේ නැහැ. ගෙදරින් කිසිම උනන්දුවක් නැහැ. කෑව ටිකක්වත් අඳලා දෙන්නේ නැහැ පුතේ. උදේ පාන්දර ඉතින් අපි යාළු අපේ නෑදෑයෝම අක්කලා නම් ගිලානේ, ඔයා රොටි හදාන් එන්න, ඔයා එහෙම හදාගෙන අපි මේ ඉතින් උදේ නැගිටලා ඕවා හදාගෙන ඊට ඉස්සරින් දට ගිහින් සීසන් එක ඉල්ල ගන්නවා. එක එක අක්කලා වැඩ කරන අය ඉන්නවනේ කොළඹට නයි. සීසන් එක ඉල්ලගෙන සීසන් එකේ නම නෑනේ පුතේ. ඒ වැඩ කරන්න යන්නේ පවුඳේ මං කරාට. හොඳේ ඒවා හොඳ වැඩ නෙමෙයි. අපිට ඉතින් කවුරුත් සල්ලි දෙන්න ඇති වුණාම මොනව කරන්නද පුතේ? ඉතින් අපි අර සීසන් එකෙන් ඇවිල්ලා බම්බලි පිටියෙන් බැහැලා පයින් එන්නේ ලයනල්වෙන්ට් එකට. ඉතින් නාට්‍ය අපිට පහයි ගානකට කෝච්චිය තියෙන්නේ. ඉතින් අපි ධම්මජාගොඩට කියලා තියෙන අපිට කෝච්චිය තියෙන්නේ පහයි ගානට. අපිට කෝච්චියක් නැතිනම් අපිට සල්ලි අතේ නැහැ. අපිට කෝච්චිය ඉතින් අපිට පැය භාගයක් කලින් යන්න ඉඩ දෙනවා. තියෙන උනන්දු පසු කාරණා. ඉතින් සල්ලි ටික ටික ඉල්ල ගන්න පුළුවන් වුණා. අන්තිම ප්‍රශ්නයට ආච්චි ආසම දේශපාලන චරිතය කවුද? බරපතල ප්‍රශ්නෙකින් වැඩි ඉවර කරන්න හදන්නේ. ආ දේශපාලනේ පුතේ මගෙන් ආන්නේ. කැමතිම චරිතේ ඉතින් කවුද ඉතින්? අනුර කුමාර දිසා නායක ඇතුළු මාලිමාවේ සියලු දෙනාම. සියලු දෙනාම මාලිමාවේ වැඩ කරන සියලුම දෙනා මං කැමති රට අනුරට. හරි, මේක ඉවර කරන්න කලින් මමත් අහන්නම් ප්‍රශ්නයක්. මේකට කෙටි උත්තරයක් තමයි මට ඕන. අනුර කුමාර දිසා නායකගේ ඔබතුමිය දකින්න කැමතිම ගුණාංගේ එකක් එකයි මට ඕන. කැමතිම ගුණාංගේ මනුස්සකම. මනුස්සකම සහෝදරත්වයේ සමග මනුස්සකම. හරි, කෙටි උත්තරේ මට හම්බුණා. එහෙනම් අපි වැඩේ ඉවර කරන්න තමයි ලෑස්ති වෙන්නේ. මං කැමති මේ අත්දැකීම ඔබතුමීට දැනුනේ කොහොමද කියලා දැනගන්න. හරිම සුන්දරයි. මං හරි ආදරේ චූටි අයට. චූටි දූලට වැඩි ආදරේ වුණාට පොඩි අයගේ සුන්දර ප්‍රශ්න තියෙන්නේ. ඌට වැඩි ගොඩාක් සුන්දර ප්‍රශ්න හිතේ ඇතිනේ අහන්න. ඈ මෙතන ඇවිල්ලා බොහොම සැදී පැහැදීනේ නේද අපි අහන්නේ. මෙතන යම්කිසි සීමාවල් තියෙනවා නේද? එහෙම නැත්නම් අහන්න හම්බුණා නම් ඕම නෙමෙයිනේ අහන්නේ. අනේ අනේ ආච්චි මෙහෙම මෙහෙම. ඉතින් ආච්චි කොහොමද කරේ? අනේ එක කරේ කොහොමද? එහෙමනේ. ඒකෙන්ද මං හරි ආදරේ, හරි හොඳයි, හරි සුන්දරයි. ඈ විවෘතව කතා කරන්න පුළුවන් වුණා. මං දන්නේ මං සමහර ප්‍රශ්නවලට හරි දීර්ඝ උත්තර දුන්නා. ඒ කියන්නේ මං ඕගොල්ලන්ට තියෙන ආදරේට ඕගොල්ලන්ට මට ඒවා පැහැදිලි කරන්න ඕන. පුතේ අපි මෙහෙම ජීවිතයක් ගත කරලා තමයි අද මෙතනට ආවේ. අපි එදා වගේම අපිට පාර හදලා දුන්නු අපේ මේ ප්‍රධාන අපිට ඉන්න ජ්‍යෙෂ්ඨීන්ට අපි ගරු කරා. තාමත් ගරු කරනවා. ඒ ගරුත්වය තමයි ඒ වගේම වේදිකා නාට්‍ය කියන්නේ සාමූහික ප්‍රයත්නයක්. ඒ තුලින් ආපු හින්දා අපි හැමතිස්සෙම දන්නවා සාමූහික ප්‍රයත්නයන් තුලින් කාවත් වටන්න කාත් එක්කවත් තරගයක් නැහැ කියලා. අන්න ඒ ශක්තිය තමයි වීදි නාට්‍ය තුලින් දැනගත්ත ජනතාව අතරත් ඒ ජනතාවට අපි මොනවද කරන්න ඕන කියලා. අන්න ඒ ශක්තිවල් අරගෙන තමයි අද මම මෙතන ඉන්නේ. අද මට හැමෝම ආදරය කරනවා. මං මේ අවංකවම කියන්නේ. මං දන්නවා මම මෙතනට ආපු වෙලා ඉඳලා දින තුනක් ඇවිල්ලා ආදරය කිව්වා. මේවැකේ නගිනකොට මට කිව්වා කාර් එක පාක් කරන්න දාන්න කමන්නේ මේ සොතනින් දාන්න කියලා කිව්වා.
එහි ඒ තියෙන මට ආදරයට ඒ මගේ රංගනයට ඒ වගේ මගේ දේශපාලනටත් ආදරය කරන අය ඉන්න ඕගොල්ලන්ට ප්‍රශ්නයක් නැහැනේ නේ අපි රංගනයත් එක්ක යමු ඉස්සරහ ඉතින් සුන්දරයි ඇත්තටම මම මෙච්චර දෙයක් හිතුවේ නෑ මට හිතුණා මෙයා කතා කරපුවම අනේ පවුනේ බෑයි කියන්න මං එක පාටම එදාම දුන්නානේ එදාම දුන්නා දිනයක් මං කිව්වා හැබැයි මට මතක් කරන්න අමතක වෙයි කියලා එපාරේ ඊ මතක් කරා ඉතින් අද ආවා සුන්දරයි හරිම සන්තෝසයි නෙත් FM එකට ආපු තැන ඉඳලා හැමෝම බොහොම ආදරයෙන් ගෞරවයෙන් මට සැලකුවා ඒක මං ලොකුවට අගය කරනවා කියන්නේ අපි අපේ ආදරේ දෙන්න පුළුවන් අපිට ආදරේ ලැබුණොත් ඒක තවත් අපි විඳිනවා අපිත් ගොඩක් සුන්දර වැඩසටහනක් මේක මොකද අර ඔබතුමීගේ ළමා කාලේ මගේ ළමා කාලේ මේ ළමා කාලේ තුනක් ඔහොහො තුනක් තුනක් නේද ඉතින් එතකොට අපිත් අර ඔබතුමීගේ කාලෙට ගිහිල්ලා ඒ රස වින්දා ඒ සිදුවීම් ඉතින් අපි ස්තුතිවන්ත වෙන ඔබතුමී අපි දන්නවා මේ දවස්වල කාර්ය බහුලයි දේශපාලන වැඩත් එක්ක ඉතින් ඒ වෙනුවෙන් අපිව අපේ ආරාධනාව පිළි අරගෙන ආවට අන්තර්ජාතික සම්මානයක් වෙන ප්‍රලාවිතින් තියන ටැග් ගා ඕනේ බොහොම ස්තුතියි බොහොම ස්තුතියි හරි එහෙනම් අපි නැවතත් ස්තුතිවන්ත වෙනවා ඔබතුමීගේ සියලුම වැඩ කටයුතු සාර්ථක වේවා කියලාත් අපි ප්‍රාර්ථනා කරනවා තවත් දවසක් අපි නැත FM එකේදීම හම්බ වෙමු තව ප්‍රශ්න ටිකක් කල්ලාගේ අරගෙන එන්න මෙතනදී එහාගේ ප්‍රශ්න ටිකක් නවත්තන්න නැහැ මුළු දිගටම යනවා එහෙනම් අපි අදට අපේ වැඩසටහන නිමවට පත් කරන්නයි සූදානම් වෙන්නේ මේක තරුවයි මල් රටා යා උද්දාරයි එක තරුවයි මල් රටා